සුදු වලිග ඇත්තොත් එක්ක ෆිල්ම් එකක් බලලා ඉවර වුණා විතරයි. ඉතින් සුදු වලිග ඇත්තෝ අපිට කියන්න හැමදාම ගත වෙන්නේ මේ විදියටද? ඒ කියන්නේ ඔයාගේ රූටීන් එක කොයි වගේද? මේකප් පොච්ච. එතකොට ජිගි ජිගි පොච්ච. ජිගි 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 පොච්ච. අපි ඇඳක් එහෙම දැක්කේ නැහැ සුදු වලිග ඇත්තෝ ඉතින්. මේකේ. රයිට්. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? So breakfast පොච්ච. Breakfast. Yeah. බොග පොච්ච. Check email පොච්ච. Social media පොච්ච. Comments වලට රිප්ලයි පොච්ච. ඊට පස්සේ ඉන්ෆ්ලුවෙන්සර් content filming පොච්ච. Lunch පොච්ච. Then afternoon small jiggy jiggy පොච්ච. Right. Then afternoon nap පොච්ච. Tea පොච්ච. Evening cricket sometimes පොච්ච. Dinner පොච්ච. Then skin care routine පොච්ච. Jiggy jiggy පොච්ච, sleep පොච්ච. Skin care routine එකක්? Yeah, very important පොච්ච. මං හිතන්නේ අපේ ප්‍රේක්ෂකයනුත් දැනගන්න කැමති වෙයි මේ ස්කින් කෙයාර් රූටීන් එක මොකද්ද කියලා. අපිත් එක්ක ඒක බෙදා හදා ගන්න පුළුවන්ද? නැතුව පොච්ච. කම් පොච්ච.